ආයුබෝවන් අදත් ඔන්න මගේ යාළුවෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. අදත් ඔයාලත් එක්ක එකතු වෙන්නේ ලේසියෙන්ම හදාගන්න පුළුවන් රසම රස රෙසිපි එකක් එක්ක. අඩු වියදමකින් ඉක්මනින් පහසුවෙන් හදාගන්න පුළුවන් පුඩින් රෙසිපි එකක් තමයි අද අරන් එන්නේ. වීඩියෝ එකට ගිහිල්ලාම බලමු කොහොමද හදන්නේ කියලා. මම ඒකට පාපිති දෙකක් අරන් තියෙනවා. කිරි කෝප්පයක් අවශ්‍ය වෙනවා. එක බිත්තරයක් අවශ්‍ය වෙනවා. සීනි හැඳි 5ක් අරගෙන තියෙනවා. ලුණු ටිකක්, වැනිලා ටිකක්. ඔන්න ඔය ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඉස්සෙල්ලාම මේ වගේ බෝල් එකක් අරගන්නවා. මම පාම්පෙති මේ විදිහට වටේ කපලා ඉවත් කරලා තමයි අරගෙන තියෙන්නේ. වටේ තිබුණත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම මේ පාම්පෙති දෙක මේ විදිහට පොඩි කෑලි වලට කඩලා බෝල් එකට දාගන්නවා. ඒත් එක්කම අරගත්තු ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පෙත් මේ විදිහට එකතු කරගන්නවා. බිත්තරෙත් එකතු කරගන්න. ඒත් එක්කම සීනි, ලුණු ටිකක්, වැනිලා හැන්දක්. ඔන්න ඔය ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මේ සියල්ල මම මේ විදිහට හොඳින් කලවම් කරලා මේක ටිකක් පැත්තකින් තියා තියෙනවා. එතකොට අපේ පෑන් ටික හොඳට පෙඟෙනවා. ඒත් එක්කම පෑන් එක ලිපේ තියාගෙන සීනි හැඳි 3ක් මම පෑන් එකට මේ විදිහට එකතු කරගන්නවා. මේ සීනි ටික දැන් කැරමල් කරගන්න ඕන. මද ගින්නේ මේ සීනි ටික අපි කැරමල් කරගන්න ඕන. ගින්දර අඩුවෙන්ම තියාගෙන හොඳින් කලවම් කරමින් මේ සීනි ටික හොඳින් දිය වෙන්න හරින්න. ඔයාලට මෙතනදී සීනි වෙනුවට හකුරු පාවිච්චි කරන්නත් පුළුවන්. ඒත් එක්කම රතු සීනි කැමති සීනි වර්ගයක් පාවිච්චි කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට golden brown වෙන්න මද ගෙන්නේ තියා තියන්න. මෙන්න මේ තරම වෙනකොට අපේ ලිප ඕෆ් කරලා උණු වතුර හැඳි කාලක් වගේ මෙන්න මෙහෙම එකතු කරලා හොඳින් කලවම් කරන්න. මෙන්න මේ වගේ ලස්සන පාටක් වෙන්න ඕන. එතකොට තමයි අපේ පුඩින් එකට ලස්සන පාටක් එකතු වෙන්නේ. මෙන්න මේ බෝල් එකට තමයි මම පුඩින් එක හදන්නේ. ඒ බෝල් එකට මම මේ හදාගත්තු කැරමල් ටික මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ මේ කැරමල් ටික අඩිය හැමතැනටම යන විදිහට මෙහෙම කරකවමින් තවර ගන්නවා. ඊට පස්සේ අපි පෙඟෙන්න දාපු පාන් මිශ්‍රණය මෙන්න මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට එකතු කරලා බ්ලෙන්ඩ් කරගන්නවා. මම පුඩින් මිශ්‍රණය බ්ලෙන්ඩ් කරගත්තා. මෙන්න මේ විදිහට ටිකක් උකු මිශ්‍රණයක් තමයි ඕන වෙන්නේ. ඔයාලට පේනවා අපේ කැරමල් ටික හොඳට සෙට් වෙලා තියෙනවා. දැන් මේ වෙලාවේ අපි හදාගත්තු පුඩින් මිශ්‍රණය කැරමල් එකතු කරපු බෝල් එකට මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ මේ විදිහට ෆෝයිල් එකක් අරගෙන හොඳින් කවර් කරගන්නවා. මම මේ භාජනයට තියලා තමයි අපේ පුඩින් එක ස්ටීම් කරගන්නේ. මම වතුර එකක් ලිපේ තියලා තිබුණේ. ඒක දැන් හොඳින් රත් වෙලා මේ වෙලාවේ මම හදාගත්තු පුඩින් මිශ්‍රණය මේ විදිහට හොට් පොට් එක උඩින් තියලා ලිඩ් එකෙන් වහලා ස්ටීම් වෙන්න තියනවා. විනාඩි 45කට විතර පස්සේ මම මේ ඇරලා බලන්නේ. පරිස්සමෙන් මේ විදිහට ෆොයිල් එක හිමින් අයින් කරලා ටූත් පික්ස් එකක් ඇතුල් කරලා බලන්න අපේ පුඩින් එක සෙට් වෙලාද කියලා, හොඳට ස්ටීම් වෙලාද කියලා. මේ විදිහට ක්ලියර් එකට එනවා කියන්නේ අපේ පුඩින් එක හරි. මම මේ විදිහට ලිපෙන් බාලා මේක ඇරලා මේ විදිහට ටිකක් නිවෙන්න අරිනවා. හොඳට නිවුණාට පස්සේ මේක ෆ්‍රිජ් එකේ පැය 2ක් 3ක් තියන්න ඕන. පැය 2-3කට පස්සේ තමයි මම මේ ෆ්‍රිජ් එකෙන් අරගන්නේ. දැන් මේ විදිහට ෆොයිල් එක අයින් කරලා බලන්න. අපේ පුඩින් එක හොඳට සෙට් වෙලා තියෙනවා. ඔයාලට හොඳට පේනවා යට කැරමල් ටික හොඳට සෙට් වෙලා තියෙනවා. මේ විදිහට ටූත් පික්ස් එකකින් වටේ මේ විදිහට බුරුල් කරගන්න. එතකොට අපේ පුඩින් එක ලේසියෙන්ම ගැලවෙනවා. මෙන්න මේ විදිහට පිඟානකට අනිත් පැත්ත හරව ගන්න. එතකොට ලස්සනට කෑලි කපලා අපිට පිළිගන්නන්න පුළුවන් අමුත්තෙකුට වගේ. වව්, මගේ පුඩින් එක හරිම ලස්සනයි. පැණි බේරෙනවා. ඔයාලටත් පේනවා. දැක්කම ආස හිතෙනවා කියලා මම හිතනවා. ඉතින් මේ වගේ රසම රස පුඩින් එකක් දැන් ඔයාලටත් හදාගන්න පුළුවන්. අඩු වියදමකින් හරිම ඉක්මනින් ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන් පුඩින් එකක් තමයි මේක. ඒ වගේම විශේෂ පාටි එකකට උනත් මේ වගේ රස පුඩින් එකක් අපිට හදන්න පුළුවන්.
හරිම ලස්සනයි. අපේ කෑම මේසේ අලංකාර කරගන්න පුළුවන්. ඉතින් අපි කෑල්ලක් කපලා බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ලස්සන පෙනුමක් තමයි අපේ පුඩින් එකේ ඇතුළ තියෙන්නේ. කෑලි ලස්සනට කපන්න පුළුවන්. පුඩින් වගේ කෑම ලොකු පොඩි කවුරුත් කන්න කැමති. ඉතින් මම රස බලන්නයි යන්නේ මගේ පුඩින් එක. ලස්සන පෙනුමක් තියෙනවා. ඒ වගේම හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. පාන් පෙති 2යි බිත්තරයයි කිරි කෝප්පයයි. ඉතින් 4-5 දිනකට ඇති වෙන්න මේ පුඩින් එක හදා ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒත් එක්කම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එකට subscribe වෙන්න. තවත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙමින් මං ගිහිල්ලා එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරන මම නිලු.